Dubai's weather is expected to be unstable starting Monday, March 23rd until Friday, March 27th, and residents should prepare for a rainy week. Guys, ගම් වතුර දාලා තියෙන්නේ. අද ඔයගොල්ලන්ට එන්නේ ගම් වතුර ව්ලොග් එකක්. යන් අපි පෙන්නන්නම්. Oh God. අද දවසම වහිනවා. මොකද? මොකද? යන් බොයිස් අපි ඉස්සරහට. උසාවත් මොකද බං? අම් අර ඉන්නේ. උඹ වෙන්න කොහොමද බං පෙන්නන්නේ ඒක? බොයිස් ගම් වතුර දාලා තියෙන්නේ. අර පේනවනේ. ඒ සෙට් එකම ගම් වතුර දාලා තියෙන්නේ. මේ මෙතන තමයි බස් එක එන්නේ. බඩු හරි. පාර යට වෙලා තියෙන්නේ. මේ පැත්තෙන් බස් නම් එන්නේ නෑ. අද නම් සුපිරි ව්ලොග් එකක් ඇති ඔයගොල්ලන්ට. මේ හරි එහෙම යට වෙලා තියෙන අන්න අතනට එනවා. ගෙදර යන්නත් බෑ. අර හරියෙන් පාර වහලා තියෙන්නේ. මං හිතන්නේ මට අර පැත්තට පයින් ගිහලා තමයි යන්න ඕනේ. ඩුබායි වලට වැස්සොත් ලස්සනයි ඒත්. මේ පැත්තත් තියෙනවා ඉතින් ගම් වතුර දානවා. තාම ඕෆ් වුණේ නෑ බොයිස්. ඕෆ් වුණාම පෙන්නන්න කොහොමද ඩුබායි යට වෙලා තියෙන්නේ කියලා. අද ගෙදර යන එකත් ලොකු ව්ලොග් එකක් එයි. මේ පේමන්ට්ස් ඔක්කොම යට වෙලා තියෙන්නේ කොහොමද? මේ හරියෙන් විතර. යුද්ධෙට දවස් පහක සටන් විරාමයක් දුන්නට මේක නම් මචං බවුසර් දාලා අදිනවා මං පෙන්නන්නම්. දැන් සමහර තැන්වල බවුසර් දාලා අදිනවත් ඇති. හැබැයි සිකුරාදා වෙනකම්ම වහිනවා කියලා තියෙනවා වෙදර් ෆෝකාස්ට් එකේ.